හයි අද මට මෙහි වැඩ ටිකක් තියෙනවා. අතන මගට නෙමෙයි තිසරේ වැඩ ටිකක් තියෙනවා අපේ ගෙදර වෙන. ඊට පස්සේ මම යනවා කොළඹ. ඊට පස්සේ අපි එහාට යන් ඉස්සලා අපි තිසරේ වැඩ ටික ඉවර කරගෙන ඉමු. let's go. ඩෝනට් එකක් තියෙනවා පේරන්ට්ස් සන්ස් එකේ. යාළුවනේ අද තිසරගේ ක්ලෝදින් බිස්නස් එකේ ෂූට් එක දෙවෙනි ෂූට් එක නේ. දෙවෙනි ෂූට් එක. මොකද්ද නම ලිවෙන්යා? ලිවෙන්යා. බබාගේ නම නේ? බබාගේ. මොකද්ද එතකොට සයිට් එක යන්න ඕනේ? livennya.lk. ඒකට ගිහලා වර පුළුවන් තිසරගෙන් ගවුම් ගන්න ගවුම්ද? ගවුම් ගන්න පුළුවන් නේ. මේ වන් මේ අමාරුවට බැදගෙන ඉක්මනට බැඳ ගන්න කියලා කියන්නේ. මේ සැප විඳින්නද? ඔව්. ඔය විඳින සැප විඳින්නද? ෆස්ට ෆාස්ට් නේ. හැම වෙලේදීම ෆාස්ට්. හිතලා ස්ලෝ කරා. මේ හිතලා ෆාස්ට් කරේ. හැම වෙලේදීම ෆාස්ට් නුත් පොඩ්ඩ වැඩි අවුල. සයිස් එක මට නිතර පේන්නේ නෑ. අපි දෙමි දෙමි ඉමු ඈ. අපි දෙමි දෙමි ඉමු. ඉස්සරහට. අඩේ 3ක් කරලා ඉස්සරහට. ලෝකේ වේගවත්ම ෆොටෝග්‍රැෆර්. එනවා අපි ගියා. ටටා. බයි. බයි. ඕකේ බොයිස් අද මෙහෙ සෝලා හයි කරනවා. මාළඹේට කොහොමදත් හයි කරලා තියෙන්නේ. මෙහාට හයි කරන ගමන් තියෙන්නේ. අපි ගිහලා බලමු සෝලා හයි කිරිල්ල. ප්‍රශ්න නැහැ නේ එහෙම කරා. දැන් ඕ හයි කරාට පස්සේ ඕකේ බොයිස් එහෙනම් සෝලා පැනල්ස් ටික හයි කරලා ඉවරයි. දැන් තියෙන්නේ ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකේ වැඩ ටික. රයිට්. අපි යන යන් දැන් කොළඹ. කියන්නේ සරුයි මගේ යාළුවොත් මම වගේ මේක එක බිස්නස් ගොඩාක් try කරන්න පටන් ගන්න තියෙන. හරිද? මෙහෙමයි මම හැම වෙලෙම කියන එකක් තමයි ඔයාලටත්. දැන් මොකක් හරි බිස්නස් එකක් තියෙනවා කියනකො. ඒක අපිට එන්නේ රුපියල් 20000ක් විතර කියනකො. හැබැයි අපිට ඒකට ගොඩාක් මහන්සි වෙන්න නැත්නම් ඒක ඔටෝමැටිකලි රන් වෙනවා නම් අපිට ටුට්ටක් ඒක දිහා බලන්න විතර නම් තියෙන්නේ. කවුරු හරි කෙනෙක් ඒක රන් වෙන්න දාලා ඉන්නවා නම් මං කියන්නේ ඒ වගේ රුපියල් 10000ක් හරි කමන්නේ. ඒක පාඩුනොත් තමයි ප්‍රශ්නයක් වෙන්නේ. හරිද? ඒ කියන්නේ පාඩු වෙන්න බලාගෙන පල්ලෙහාට යන ගමන් නම් තියෙන්නේ. ඒ අරින්න ඒක හිමිසර උඩට යයි හරි නැත්නම් කොහොම ස්ටේබල් ලයින් එක නම් හරි නම් යන්නේ. මං කියන්නේ ඒක එච්චරම හිතන්න දෙයක් නෙමෙයි. අපි ඒක කොහොමද දිනු කරන්න කියලා හිතන්න ඕනේ. මං කියන්නේ ඒ වගේ බිස්නස් ගොඩාක් තියෙන එක මරු කියලා. මොකද මොකක් හරි එකක් ගොඩ යන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා ඇති සක්සස් ප්‍රොඩක්ට්ස් කියලා තියෙන වෙරටස් එකේ වීඩියෝ එකක් මම කලින් කියලා ඇති ගිහිල්ලා බලන්න. මට මලින් දැයිත් කිව්ව කතාව තමයි. ඒ කියන්නේ දැන් අපිට ඒ කියන්නේ රැන්ඩම් chance එක එහෙම නැත්නම් ලක්ක කියන එක ඕනේ. හරිද? ඉතින් අපි ගොඩාක් දේවල් වලට කොහොම ගහලා බැලුවොත් මොන හරි එකක්පත් වෙන්න පුළුවන්. ඒක හින්දා ඔයගොල්ලෝ try කරන්න මේ කියන්නේ එක chances ගොඩක් ගන්න මොන හරි එකක් මේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ තීරිය වෙන්න පුළුවන් නෑ මොන හරි එකක් තෝරගෙන ඒක හරියනකම්ම රන් කරනවා කියලා. සමහර විට හරියන්න පුළුවන් සමහර විට නැති වෙන්න පුළුවන්. මේක මෙහෙමයි ඒක එකට සාපේක්ෂව වෙනස් වෙන පුළුවන්. අපි මේක වැඩිපුර කතා කරමු පොඩ්කාස්ට් එකේදී. Hello. Hi. කොහොමද? ඉතින් කොහොමද මොකද වෙන්නේ මේ දවස්වල? හොඳම ආටිකල් එක ලියන අතර ඒක ස්කිම් ෆ්‍රෙන්ඩ්ලිත් කරා නම්
වැඩි පොඩ ස්පීඩ් අප් කරගන්න පුළුවන් ඔන්න ඔහොම දේවල් ටිකක් තියෙනවා ඉතින් මේ මට මේ ඔක්කොම මේ දේවල් ගැන තව වෙන විස්තර ගොඩක් තියෙනවා අපේ Patreon එකේ අපි chat දානවනේ ඒකේ හිටපු එක්ස්පර්ට් කෙනෙක් තමයි මට කිව්වේ මේ බලන්න මලින්ද මෙන්න මේ patents ටික කියවන්න ඩිස්කෂන් අහන්න ඕන නම් මගේ Patreon page එකට එන්න මගේ වීඩියෝ වල link එක දාලා තියෙනවා right ඕකේ එහෙනම් අපි ආවා අද කතාව කලින් ඉවර කරන්න උනා අපි ආවා මොකක්ද අර මේ සල්ලි ගන්න නේ සල්ලි ගන්න රනිල්සගෙන් නේ රනිල්සගෙන් සල්ලි ගන්න සල්ලි ගන්න ඕකේ අපි right record කරනවද ඔව් නෑ මම record කරලා ඉවර නම් කියන්න මැච් බලනවද highlights බලනවා ක්‍රිකට් පොත දාන්න හලෝ මොකද ඔයා කවුද ඉන්නේ රාජපක්ෂ ෆැමිලි එකේ නිකන් අර thanks කැදිලම තියෙන නිකන් දෙන්නනේ මේකේ පානේ try මේකේ පාද problem fix it ඒක මේ ගෙනල්ලා හැමතැනම හැම මිනිස්සුගේ මූණේ උලන්න එපා මේ ලෝකෙ ඉන්නේ ගැණි පිරිමි ඒක යෝන්නේ ඕකේ බොයිස් එනා ලොකි ඉවරයි සල්ලි ටික ගත්තා ඩිකි බර වෙලා තියෙන්නේ සල්ලි පුරවලා අපි යනවා දැන් ගෙදර සතුටින්